Samsung කම්පැනි එක. මේකේ ආරම්භය කොයි වගේද? ලෝකෙ සිම් බිල්ඩින් එක ඇදුවේ මෙයාලද? දැන් කරන නිෂ්පාදන මොනවද? කතා කරමු මේ වීඩියෝ එකෙන්. එහෙනම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා Yeshan bro ඉතින් කියන තවත් වීඩියෝ එකකින්. ඔන්න ඉතින් ආදම මම කතා කරන්නේ Samsung කම්පැනි එක ගැන. ඉතින් ඔයාලා දන්නවද Samsung කම්පැනි එක ඇත්තටම ලොකු කම්පැනි එකක්. ඔයාලා පිළිගන්නවද දන්නේ නැහැ කිව්වත් ඩුබායි වල තියෙන බර්ජ් ඛලීෆා. ඒ කියන්නේ ලෝකයේ උසම බිල්ඩින් එක මේක හැදුවේ Samsung ලා. ඔකට Samsung ලා ගැන දන්නේ නැති තොරතුරු කීපයක් අද මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් දිගටම අවසානයේ තෙක් රැඳී සිටින්න අපිත් එක්ක අපි කතා කරන්නේ අද Samsung කම්පැනි එක ගැන. මුලින්ම අපි කතා කරමු Samsung ලගේ ඉතිහාසය. Samsung සමාගමේ නිර්මාතෘ ලී බායුන් චුල් 1910 දී දකුණු කොරියානු යුරියෝන් ප්‍රාන්තයේ විශාල ඉඩම් හිමි පවුලකට දාව උපත ලබනවා. ලී මහතා Samsung කුඩා වෙළඳ සමාගමක් ලෙස ආරම්භ කරනවා. මුල් කාලීන වෙයි සේවකයන් 40ක් පමණ තමයි සේවය කරලා තියෙන්නේ. ඇත්තම කිව්වොත් මේකේ මුලින් සිද්ධ කරලා තියෙන්නේ කරවල හා දේශීය වගා කරන එළවලු වැනි සිරුරට බඩු ගනුදෙනු කිරීමක්. ඉතින් ඔය කට්ටිය හීනකින්වත් හිතුවද Samsung ලා පටන් ගත්තේ මෙන්න මෙතනින් කියලා. Samsung සමාගම 1960 ගණන් වල අගභාගයේ තමයි මේ ඉලෙක්ට්‍රොනික කර්මාන්තයට පිවිසලා තියෙන්නේ. ඇත්තටම එතනින් යාලා නැතර වුණේ නැහැ. 1970 ගණන් වල මැද භාගයේදී ඉදිකිරීම සහ නැවත තැනීමේ කර්මාන්ත වලට ඇතුළු වෙලා තියෙනවා. කොහොම හරි ඉතින් 1960 ගණන් වල Samsung ලා ඉලෙක්ට්‍රොනික කර්මාන්තයට පිවිසීමත් සමග කරපු පළවෙනි නිර්මාණයේ විදිහට කළු සුදු රූපාණී යන්ත්‍රයක් හඳුන්වන්න පුළුවන්. ඉතින් කොහොම හරි 1987 දී මෙහි නිර්මාතෘ ලී මහතා මරණයට පත් වෙනවා. ඉන්පසුව මේ Samsung සමාගම කණ්ඩායම් පහකට වෙන් කරනවා. ඒ Samsung Group, CJ Group, Hansol Group සහ Jung Gang Group විදිහට කොටස් පහකට වෙන් කරනවා. 1992 දී ලෝ විශාලතම මතක චිප් නිෂ්පාදකයා බවට Samsung ලබත් වෙනවා. ඒ ඉන්ටෙල්ට පසුව ලෝක දෙවන විශාලතම චිප් නිෂ්පාදකයා වෙමින් 2009 ජූනි 29 වන දින Samsung Mobile තමන්ගේ ප්‍රථම Android ස්මාර්ට්ෆෝන් එක රිලීස් කරනවා. ඉතින් මේක නම් කරලා තිබ්බේ Samsung GTI 7500i Galaxy යනුවෙන්. ඉතින් කොහොම හරි දැන්ට ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන Galaxy මාලාවේ ආරම්භකයා තමයි මෙයා. එතනින් ආරම්භ කරන Android ස්මාර්ට්ෆෝන් නිපදවීම මේ වන විට ඉතාමත් දියුණු තැනකට ඇවිත් තියෙනවා. කොටින්ම කිව්වොත් දැන් වෙනකොට කුඩා දරුවෙක් පවා මේ බ්‍රෑන්ඩ් එක ගැන දන්නවා. ඔවුන්ගේ ෆෝන් වල විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි ඔවුන් තමන්ගේ පාරිභෝගිකයන් වෙනුවෙන් අලුත් ෆීචර්ස් මේ ෆෝන් වලට අන්තර්ගත කරනවා. අනිත් බ්‍රෑන්ඩ්ස් ඒ ෆීචර්ස් අපිට දෙනවා. නමුත් ඒ Samsung ලා ඒක වහකට පස්සේ හැබැයි මේකෙන් හානිකර තත්ත්වද ඇති වෙනවා. ඕනෑම දෙයක හොඳ පැත්ත වගේම නරක පැත්ත වලකුත් තියෙනවනේ. ඒ නිසා ෆීචර්ස් වලින් ඇතිවෙන විවිධ දෝෂ නිසා සුළු වශයෙන් සමාගමට දෝෂාරෝපණ එල්ල වෙනවා. ඉතින් මේක සාමාන්‍ය දෙයක්. හැබැයි එහෙම කියලා අපිට සාමාන්‍ය දෙයක් කියන්න බෑ. 2016 වර්ෂයේදී මේ වගේ තත්ත්වයක් Samsung කම්පැනි එකට උදා වෙනවා. Samsung Galaxy Note 7 2016 අගෝස්තු 19 දින වෙළඳපොළට නිකුත් කරනවා. නමුත් අවසනාවකට 2016 සැප්තැම්බර් මාස මුලදී Samsung විසින් මේ දුරකථනය අලෙවි කිරීම නවතා දමනවා. ඒක සිද්ධ වුණේ මේ ෆෝන් වලට ඇතුළත් කරපු බැටරියේ ප්‍රශ්නයක් නිසා. Note 7 ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත් කරපු සමහර බැටරි වල යම් දෝෂ කිහිපයක් තිබිලා තියෙනවා. ඒවා අධික තාපයෙන් නිපදවීමට හා ගිනිය හා පිපිරීම වලට හේතු වෙලා තියෙනවා. ඉතින් කොහොම හරි Samsung Note 7 දුරකථනය නැවත කැඳවීමකට ලක් කරලා තියෙනවා. ඉන් පසුව සිදු කරපු පරීක්ෂණවලදී තහවුරුලා තිනවා මේ Note 7 දුරකථනයේ ඇති බැටරියේ දෝෂයක් තියෙනවා කියලා. 2016 ඔක්තෝබර් 10 වෙනි දින ලෝව පුරා ඇති සියලුම Galaxy Note 7 ස්මාර්ට්ෆෝන් ආපසු කැඳවූ අතර පසුවදාම ඒ දුරකථන නිෂ්පාදනය ස්ථිරවම අවසන් කිරීමට කටයුතු කරන් තියෙනවා. ඉතින් මේක නිසා Samsung කම්පැනියට විශාල පාඩුවක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් Samsung සමාගම අර මං කලින් කිව්වා වගේ ෆෝන් විතරක් නෙවෙයි නිෂ්පාදනය කරන්නේ. ඉතින් කොහොම හරි 2013 දී ලෝ විශාලතම සුළං ටර්බයිනය නිපදවීමට Samsung ලට හැකියාව ලැබී තියෙනවා. මේ ටර්බයින් එක තාමත් පෘථිවියේ තියෙන බලවත්ම ටර්බයින් එකක් විදිහට තමයි හඳුන්වන්නේ. ඉස්සෙල්ලම මම සඳහන් කරා බර්ජ් ඛලීෆා ඩුබායි වල තියෙන ලෝ උසම බිල්ඩින් එක. මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ Samsung සමාගම විසින්. Samsung ලා අතීතයේදී
විශාල ට්‍රක් රථ ඒ වගේම කාර් රථ වගේ නිෂ්පාදනය කරලා තිනවා. කොහොම හරි මේවා පසු කාලෙනම විකුණා තමා ඇති බව තමා වාර්තා වෙන්නේ. ඒ වගේම තාමත් Samsungලා විශාල භාණ්ඩ ප්‍රමාණ නැව් තැනීමේ කර්මාන්තයේද නියැලී සිටිනවා. ඉතින් දැනට තියෙන විශාල භාණ්ඩ ගෙනියන යාත්‍රා බොහොමයක් නිෂ්පාදනය කරලා තියෙන Samsungලා විසින්. ඉතින් පොඩ්ඩක් හිතලා බලන්න Samsung ඒ දවස්වල පටන් ගත්තේ කොහොමද කියලා. කුඩා වෙළඳ සමාගමක් විදියට ආරම්භ කරලා සේවකයෝ 40ක් පමණ සේවය කරලා අද වෙනකොට ලෝකයේ තියෙන විශාලතම කම්පැනියක් වීමේ හැකියාව මේ කටේ ලැබිලා තියෙනවා. ඇත්තටම මුලදී මමවත් හිතුවේ නෑ මෙච්චර ලොකු කම්පැනියක් කියලා මේක. හරි ඉතින් කොහොම හරි අද මේ වීඩියෝ එක මේ විදිහට ඉවර වෙනවා. එහෙනම් තවත් දවසක වෙනස් වීඩියෝ එකකින් හම්බ වෙමු.